සුබ දවසක් හැමෝටම පොඩි වීඩියෝ සීරීස් එකක් ගේන්න කියලා හිතුවා මේ forex trading සම්බන්ධව ගොඩක් කට්ටිය අහලා තිබුණා පිළිවෙලකට දෙයක් ඉගෙන ගන්න නැහැ ඒකින්ද ඉගෙන ගන්න ඕනේ මෙහෙමයි කියලා. ඉතින් මගේ YouTube එකේ ගොඩක් බලන්නේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන කට්ටිය. ඉතින් ඒ ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන කට්ටියට forex සම්බන්ධවත් අදහසක් දෙන්න බැලුවේ. එතකොට මම මේකදී ප්‍රොමෝට් කරනවා මේ One Royal Broker මම ට්‍රේඩ් කරන වන් රොයල් බ්‍රෝකර්ත් එක්ක. එතකොට ඒකේ මගේ IB එකක් තියෙනවා. මගේ ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන කට්ටියට මම සිග්නල් ගෲප් එකක් වෙනම arrange කරනවා මේ කෝස් එක කරන කට්ටියට. එතකොට මම මේක කෝස් එකක් විදිහට දෙන්නේ forex basic කෝස් එකක් ඔයාලට දෙන්නේ. එතකොට මේකෙදි මම ඔයාලට වෙන්න මේ සබ්ජෙක්ට් ටික දෙනවා ඔක්කොම. ඒ කියන්නේ forex trading කියන්නේ මොනවද? forex trading වලට මොනවද අයත් වෙන්නේ? ඒ දේවල් හැම දෙයක්ම මම කියලා දෙනවා. එතකොට මාකට් ඇනලයිස් කරන විදිය සම්පූර්ණම කියලා දෙනවා ඔයාලට. එන්ට්‍රි එකක් ගන්න ඇනලයිස් කරන්නේ කොහොමද? ඒ සම්බන්ධව ගොඩක් දේවල් ඔයාලට කියලා දෙනවා. ඊට පස්සේ මාකට් ඇනලයිස් කියලා දීලා ඉවර වෙලා මම ඔයාලට ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියලා දෙනවා. ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියලා දෙන්නේ forex trading වලට ෆන්ඩමෙන්ටල් ඇනලයිස් ගොඩක් වැදගත් වෙන නිසා. ඒතකොට මාකට් ඇනලයිස් ෆන්ඩමෙන්ටල් ඇනලයිස් දෙකම මික්ස් කරගෙන ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒක සමහර කට්ටිය ඉන්නවා ෆන්ඩමෙන්ටල් විතරක් යූස් කරනවා, සමහර කට්ටිය මාකට් ඇනලයිස් විතරක් යූස් කරනවා. ඒ වගේ ට්‍රේඩ් කරන කට්ටිය ඉන්නවා. ඒතකොට මේ දෙකම මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ forex trading පාඨමාලාව ඔයාලට සම්පූර්ණම මේ YouTube එකේ free හම්බ වෙනවා. ඒතකොට ඔයාලට basic idea එකක් මේකේ මම දෙන්නේ forex සම්බන්ධව සම්පූර්ණම පිළිවෙලකට යනවා. ඔයාලට මුළු course එකම basic ඒක මතක තියාගන්න basic course එකක් කියන්නේ. ඊට පස්සේ ඔයාලට ඇත්තටම මේ basic course එක කරාට පස්සේ ආයෙ වෙන forex course එකක් කරන්න අවශ්‍ය වෙන එකක් නැහැ. ඔයාලට තියෙන්නේ එදිනෙදා අප්ඩේට් වෙන්න විතරයි. ඉස්සරහට එන අලුත් දේවල් අප්ඩේට් වෙන්න සහ එදිනෙදා අප්ඩේට් ටික විතරයි ඔයාලට ගන්න තියෙන්නේ. මොකද අනිත් සියලුම ටික මම ඔයාලට මේ course එකේදී දෙනවා. එතකොට මතක තියාගන්න මේ forex course එකේදී මේ One Royal මගේ description එකේ දානවා මම link එක. ඒ link එකෙන් register වෙන කට්ටියට register වෙලා ඩොලර් 100ක් ඩිපොසිට් කරන්න ඕන ඔයාලා ට්‍රේඩ් කරන්න. ඒ 100 කාටද ඔයාලා ට්‍රේඩ් කරන්නේ ඒ 100ෙන්. ඩොලර් 100ක් දාලා ට්‍රේඩ් කරන කෙනෙකුට මම සිග්නල් සර්විස් එකක් ෆ්‍රී ඔයාලට දෙනවා. ඒක කන්ටිනියු කරා යනවා. මම ගන්න ඉන්ට්‍රිත් එක්කම ඔයාලට දෙනවා. එතකොට ඒකෙදි මම කරන්නේ දැන් ඔයාලට මම සම්පූර්ණ මාකට් ඇනලයිස් එක කියලා දෙනවනේ. මාකට් ඇනලයිස් එක කියලා දීලා ඉවර වෙලා මම රික්ස් එන්ට්‍රි ගන්න තැන ඔයාලට පෙන්නනවා. ඔයාලට තියෙන්නේ ඒ රික්ස් එන්ට්‍රි තිබ්බ තැනින් කන්ෆර්මේෂන් එන්ට්‍රිය මේ කියලා දෙන විදිහට ගන්න. ඊට පස්සේ ඔයාලට ප්‍රොෆිට් කරන්න පුළුවන්. හොඳට ප්‍රොෆිට් කරන්න පුළුවන්. මාකට් එක ගැන හොඳට කියලා දෙන්න. ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් ගැනත් කියලා දෙන්න. එතකොට ඒ ටික තමයි කරන්න තියෙන්නේ. ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එක කියන්නේ අන්තිමේට. මොකද මාකට් ඇනලයිසිස් එක දැනගත්තට පස්සේ තමයි ඔයාලට ෆන්ඩමෙන්ටල් එකත් අයිඩියා එක හොඳට එන්නේ. ඊට කලින් forex එක කොහොමද ට්‍රේඩ් කරන්න කියන එක ඒ ටික කියලා දෙන්න. හැබැයි සිග්නල් සර්විස් එක ගන්නේ මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා One Royal Broker එක රෙජිස්ටර් වෙලා ඩොලර් 100ක් ඩිපොසිට් කරලා ට්‍රේඩ් කරන්න රෙඩි වෙන කට්ටියට විතරයි. රෙජිස්ටර් වුණාට විතරක් දෙන්න බෑ. මොකද ට්‍රේඩ් කරන්නත් වැඩක් නැහැනේ. සිග්නල් සර්විස් එකක් දීලා. ඒක නිසා. ඒතකොට සිග්නල් සර්විස් එක කීයක්වත් ඔයාලගෙන් මේකෙන් අය කරගන්නේ නැහැ. ඔයාලට සම්පූර්ණයෙන්ම free. ඒතකොට මගේ IB එකක් තියෙනවා බ්‍රෝකර් එකේ මට කමිෂන් එකක් එනවා. ඒක වෙනම එකක්. ඒ පොඩි ඉන්කම් එකක් එන්නේ. එතකොට මේක තමයි. එතකොට මම මේ One Royal Broker එකේ link එක පල්ල description එකේ තියෙන link එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ රෙජිස්ටර් ෆෝම් එකක් එන්නේ. එතකොට මේක ඇතුළට මේ ටික විස්තර ටික පුරවලා ගියාට පස්සේ ඇතුළේ තව රෙජිස්ටර් වෙන්න තියෙනවා. අර Binance අර මේ අපි රෙජිස්ටර් වෙන්නේ අන්න ඒ වගේ identity එකයි selfie එකයි. එතකොට address එක proof වෙන්න bank statement එකක් හරි මොකක් හරි bill එකක් ඒ ටික තමයි දෙන්න තියෙන්නේ. ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ ඇතුළේ ගිහිල්ලා ඔයාලට කැමති leverage එකක් use කරගන්න පුළුවන්. එතකොට ඒ දේවල් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට කොයිම වෙලාවක හරි මේ One Royal Broker එකේ රෙජිස්ටර් වෙනකොට මොකක් හරි ගැටලුවක් ආවොත් හරි මොකක් හරි ගැටලුවක් තිබ්බොත් ඔයාලා වෙන්න මේ නම්බරේට මට WhatsApp message කරන්න. එතකොට මේ දෙන්නේ 071 මෙන්න මේ නම්බරේට මට WhatsApp message කරන්න. මම ඔයාලට සම්පූර්ණම මේ උදව් කරන්න මේ One Royal Broker එකේ මොකක් හරි රෙජිස්ටර් වෙනකොට රෙජිස්ට්‍රේෂන් හරි මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට මම ඒක හදලා කරලා
හදලා දෙන්න පුළුවන් කිසිම ගැටලුවක් වෙන්නේ නැති වෙයි. මට මෙන්න මේ නම්බරේට ඔයාලට තියෙන්නේ මැසේජ් එකක් දාලා තියෙන ගැටලුව කියන්න විතරයි. එතකොට මට මේ බ්‍රෝකර් රෙජිස්ටර් වෙන සම්පූර්ණ විස්තරය ඔයාලට කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ වගේ ෆෝම් එකේ මේක ෆිල් කරන් තියෙන්නේ. සිග්නල් සර්විස් එක ගන්න නම් විතරයි ඔයාලා මේක කරන්න ඕනේ. නැත්නම් ඔයාලට මේ කෝස් එක කොහොමත් YouTube එකේ හම්බ වෙනවනේ. ඒතකොට ඔයාලට කැමති බ්ලොග් කෙනකින් ඒ ට්‍රේඩ් එක කරගෙන යන්න පුළුවන්. සිග්නල් සර්විස් එකට එනවා නම් විතරයි මේ දේ මේ මෙන්න මේ බ්‍රෝකර්ගෙන් රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. මොකද මට චූටි වාසියක් තියෙනවා. ලොකු වාසියක් නෑ, පොඩි වාසියක් තියෙනවා. ඒකයි මම මේ බ්ලොග් එක ප්‍රොමෝට් කරන්නේ. එතකොට මේ ටික තමයි ඔයාලට මම මේ කෝස් එකේදී සම්පූර්ණම දෙන්නේ. මේ forex trading සහ market analyze fundamental analyze ටික දෙනවා. මේ බ්‍රෝකර් කෙනෙක් තෝරගන්නේ කොහොමද? එතකොට බ්‍රෝකර් කෙනෙක් ඇයි අපිට අවශ්‍ය වෙන්නේ? මේ දේවල් ඔක්කොම මේ forex trading කියන මාතෘකාව යටතේ ඔයාලට ඔක්කොම ටික කියලා දෙනවා. මතක තියාගන්න ආයේ ඔයාලට මේ පෝස් කරන්න ආරෙ මේ මොකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක හරියට බලලා. ඒ කියන්නේ වීඩියෝ එක ටික උඩින් පල්ලෙන් බලලා ස්කිප් කර කර බලලා කරන්න යන්න එපා. එහෙමත් එහෙම මේ කෝස් එක වැඩක් නැති වෙයි. මම හුඟක් කට්ටියට ෆ්‍රී දුන්නාම අගයකුත් නැති නිසා ඔහෙ නිකන් උඩින් පල්ලෙන් බලයි. නමුත් ඕනකමක් තියෙන කෙනෙකුට මේ වීඩියෝ එකක් මේ views ගන්නවත් එහෙම දෙයකට නෙමෙයි මේ කියන්නේ. ඕනම වීඩියෝ එකක් ඕනම කෙනෙක්ගේ වීඩියෝ එකක් ඔයාලා එකපාරක් නිකන් උඩින් පල්ලෙන් බැලුවට ඔයාලට මේකේ සියලු දේවල් ඔයාගේ ඔළුවට වැටෙන්නේ නැහැ. එතකොට වීඩියෝ එක දෙපාර තුන් පාරක්වත් බලපුවම තමයි ඒකේ තව දේවල් ඔයාලට මගහැරිච්ච දේවල් ඔළුවට සෙට් වෙන්නේ. ඒකෙන්ද මම මේ කියන පාඨමාලාව පුළුවන් තරම් බලන්න. බාල්ලෙවල ID එක ගන්න ඒකලා ඩිමෝ account එකක් හදන්න පුළුවන් මේ ඇතුළේ ඩිමෝ account එකක් හදලා ට්‍රේඩ් කරලා බලලා ඔයාලට මේ පුළුවන් මේ forex දිගටම කරන්න. ඇත්තටම හොඳ ඉන්කම් එකක් තියෙන හොඳ මාකට් එකක්. හරියට ඉගෙනගෙන කරොත් වරදින්නේ නැහැ. අනිවාර්යයෙන්ම හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ක්‍රමයක්. ඒතකොට මම ඉන්කම් එකක් ගන්න විදිය මාකට් එක ඇනලයිස් කරන විදිය ඒ දේවල් මම සම්පූර්ණ මම දන්න විදිහට කියලා දෙනවා. මම බේසික් පාඨමාලාවක් තමයි ඔයාලට කරන්නේ. හැබැයි බේසික් වුණාට ඔයාලට කිසිම කෝස් එකක් ආයෙ කරන්න ඕනේ නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. හරි. එහෙනම් ඒ විදිහට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් රෙජිස්ටර් වෙන ලින්ක් එක. ඒකෙන් රෙජිස්ටර් වෙලා මට මැසේජ් එකක් දාන්න මොනවද ගැටලුවක් තියෙනවනම් මම එහෙනම් මෙතනින් එහාට කොහොමද කෝස් එක කරන්න කියන එක ඔයාලට කියලා දෙන්න. හරි. හරි. එහෙනම් අපි forex trading analyze මේකත් එක්ක මේ වීඩියෝ එක තියෙන අතර කළා ඊළඟ වීඩියෝ එක දාන්න ඒකත් එක්ක සම්බන්ධ වෙනවා.